වෙනද වගේම අදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් ඔයාලට වටින වීඩියෝ එකක් අරගෙන ආවේ. අද කතා කරන්න හදන්නේ Truecaller. ඉතින් මේ Truecaller එක අපිට ගොඩක්ම වැදගත් වෙන්නේ අපි ෆෝන් එකට contact number එකක් save කරලා නැතුව තියෙද්දි කවුරු හරි අලුත් number එකකින් අපිට call එකක් එනවා. හැබැයි අපිට පුළුවන් අපේ ෆෝන් එකේ save කරලා නැතුව ඒ number එක කවුද කියලා අඳුරගන්න. ඉතින් ඒක කරන්නේ මේ Truecaller එක හරහා. ඉතින් ඒක නිසා අපි ගොඩක් මේක ඉන්ස්ටෝල් කරගන්න බලනවා. ඉතින් අපිට ඒක ගොඩක් වෙන්න කවුද කියලා බලලා ආන්සර් කරන්නත් ආන්සර් නොකර ඉන්නත් පුළුවන්. ඉතින් අන්න ඒ හේතුව නිසා මේ Truecaller app එකේ අපි ගොඩක් අය ඉන්ස්ටෝල් කරගන්න බලනවා. හැබැයි මේකේ අපි කොහොමද Truecaller එක හරහා කෝල් එකක් එද්දි අපි සේව් කරගත්තේ නැති නම්බර් එකක් නමක් ප්‍රදර්ශනය වෙන්නේ, නම ඩිස්ප්ලේ වෙන්නේ. අන්න ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඉතින් මේක එන්නේ අපි සාමාන්‍යයෙන් අපේ ෆෝන් එකට Android එකට හෝ Apple එකට මේ Truecaller එක ඉන්ස්ටෝල් කරගද්දී අපෙන් contacts numbers ටික ඉල්ලනවා. ඉතින් එතකොට ඒ අපි permission එකක් විදියට ඒක allow කරනවා. එතකොට වෙන්නේ මේ Truecaller එකේ server එකේ එතකොට main server එකේ අපේ contacts ටික ගිහින් save වෙනවා. ඉතින් එතකොට අපේ contacts ටික ඒ server එකේ save වෙනවා. එතකොට කාව හරි අපිට call එකක් දෙද්දි ඒ කොහේ හරි save වෙලා තියෙන number එකක් server එක හරහා අපිට එනකොට අපි save කරපු number එකෙන් හෝ වෙන කෙනෙක් ඒ number එක save කරවුනම අපිට display වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒක තමයි මේ Truecaller එක හරහා අපිට නමක් ප්‍රදර්ශනය වෙන්නේ. ඉතින් ඒක වෙන්නේ අර server එක හරහා අපිට අපේ number save වෙච්ච නිසා. ඉතින් ඒකේ තව දෙයක් තමයි සමහර වෙලාවට අපි 10 දෙනෙක් ඉඳලා 10න් 5ක්ම අපි කියමු 5ක් 6ක් හරි අපිට අනුවර්තන නාමයක් දැම්ම කියලා සමහරක් අය. ඉතින් අපිත් කියනවානේ. එතකොට අපි කියමු කළුමාව කියලා. ඉතින් කළුමාව වගේ දැම්මොත් 6 දෙනෙක් විතර අන්න ඒ වැඩි හරියක් save කරන number එක අපිට Truecaller එක හරහා එද්දි අපිට කළුමාම කියලා display වෙනවා. ඉතින් අන්න ඒක තමයි අපිට මේ Truecaller එක හරහා නමක් display වෙනවා බලා ගන්න පුළුවන්. හැබැයි ඒකෙන් අපිට බෑ අපි යාගේ address එක කොහෙද ඉන්නේ ඒ දේවල් ටික බලන්න. ඉතින් යාගේ නම විතරක් අපිට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒක දුරකථන සමාගම් වලින් ඉල්ලගෙන කරන දෙයක් නෙවෙයි. අපි විසින්ම save කරද්දි අපේ contacts අපි දන්නේම නැතුව Truecaller එකේ server එකේ save වෙලා ඒ හරහා තමයි අපිට මේ නම බලා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් ඒකෙන් අපිට පුළුවන් තව කවුරු හරි අනුවර්තනය වෙන නමක් දාන්න නැතුව අපේම නම අපිට දාගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා Truecaller එක ඉන්ස්ටෝල් කරගෙන ඔයාලගේ ෆොටෝ එකක් ඇඩ් කරලා ඒ වගේම තමන්ට කැමති නමක් දාගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒක ඔයාලට Play Store එකට ගිහලා ඉන්ස්ටෝල් කරගෙන මේ විදියට හදාගන්න පුළුවන්. ඉතින් මේ Truecaller එක ඉතින් ඒක ගොඩක් අමාරු දෙයක් නෙමෙයි, හරි පහසු දෙයක්. Play Store එකට යන්න, Play Store එකේ ගිහිල්ලා Truecaller කියලා ගහන්න මේ විදියට Truecaller කියලා ගහලා app එක මෙන්න මේ logo එකෙන් තියෙන්නේ මේ විදියට ගිහිල්ලා download කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේක තව දෙයක්. දැන් අපි කැමති නෑ අපේ නම මේ විදියට අපේ contacts save වෙනකොට. ඒ දේවල්ට අපි අකමැති නම් අපිට පුළුවන් මෙහෙම දෙයක් කරන්න. ඉතින් Google එකට හරි Chrome එකට හරි ගිහිල්ලා search කරන්න Truecaller කියලා. ඉතින් ඒක Truecaller කියන පළවෙනිම link එකට ගිහිල්ලා නිතරම භාවිතා නොවන email address එකක් ගහලා නැත්නම් email address එකක් create කරලා ඔයාලට මේක register වෙලා ඔයාලට පුළුවන් ඔයාලගේ නම කොයි විදියටද save වෙලා තියෙන්නේ කියලා ඉතින් දැනගන්න. ඉතින් අපි කියමු අපේ නම වෙන නමකින් save වෙලා තියෙනවා කියලා. එතකොට අපි සමහරක් වෙලාවට කියන නම් තියෙනවනේ. එතකොට අපිට ඒක ලොකු ගැටලුවක්. අපි කැමති නෑ මේ නමට. එතකොට කරන්න තියෙන්නේ අපිට පුළුවන් මේ නම ඕන අයින් කරලා දාන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ Google Chrome එකට හරි Firefox එකට හරි ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ දෙකට විතරක් නෙවෙයි web browser ඕනෙම එකකට ගිහිල්ලා ඔයාලට search කරලා බලන්න Truecaller Unlist කියලා. එතකොට Truecaller Unlist කියන එකේ පළවෙනි link එකට යන්න. මෙන්න මේ විදිහට මේ link එකට ගිහිල්ලා ඔයාලගේ number එක සඳහන් කරලා මේ number එක මෙතනින් මෙන්න මේ විදිහට අයින් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අන්න ඒක තමයි මේකේ තියෙන විශේෂම දේ. අපිට පුළුවන් Truecaller එකේ අපේ නම අපිට හරියන්නේ නැති නමක් තියෙනවා නම් සම්පූර්ණයෙන්ම අයින් කරන්න Truecaller Unlist කියන එක type කරලා ඒ එන පළවෙනිට මෙන්න link එකෙන් ඔයාලට පුළුවන් ඒක unlist කරන්න. ඉතින් මම description එකේ ඒ link එක දාන්න. ඔයාලට පුළුවන් ලේසියෙන්ම ඒක අයින් කරලා දාන්න. එහෙනම් Truecaller එකේ තියෙන ප්‍රධානම ගැටලුවක් අපිට මේකෙන් විසඳුණා. ඉතින් එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලා ගොඩක් ආසාවෙන් බලන්න ඇති කියලා. අවසාන වෙනකම් බලනවා නම් channel එක subscribe කරලා like කරලා comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තවත් යාළුවෙකුට recommend කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් ඉස්සරහදී හැමෝටම ජය වේවා.